බදු නොගෙවූ මත්පැන් නිෂ්පාදන සමාගම් පහක බලපත්‍ර අහෝසි කිරීමට සුරාබදු දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. WN මෙන්ඩිස් රන්දෙනිකල සහ වයඹ ඩිස්ටිලරිස් ප්‍රින්ලන්ඩ් සහ සිනර්ජි යන සමාගම් පහක බලපත්‍රයි මෙලෙස අත්හිටුවීමට පියවරගෙන ඇත්තේ. දීර්ඝ කාලයක් හිඟ බදු නොගෙවූ අදාළ සමාගම්වල වාර්ෂික බලපත්‍ර පසුගිය ඔක්තෝබර් 30 වනදායි අවසන් වුණා. අවසන් වූ එම බලපත්‍ර අලුත් කිරීමට කටයුතු කළේ නැති බවයි සුරාබදු දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළේ. බලපත්‍ර අත්හිටුවීමත් සමග අදාළ සමාගම් වල මත්පැන් නිෂ්පාදන හා නිෂ්පාදිත තොග බෙදා හැරීමද මේ වන විට නතර කර දමා ඇති බවයි තොරතුරු වාර්තා වන්නේ. මේ දක්වා අදාළ සමාගම් වල බදු මුදල් හා දඩ මුදල් රුපියල් බිලියන 80කට ආසන්න බවද තොරතුරු වාර්තා වනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.